හයි ඔන්න බණ්ඩ අදත් ලැස්ලා ඉන්නේ කෑම ජාති ගොඩක් කන්න අපි හැමෝම දන්න තැන් දෙක තුනකින් තමයි ඔන්න බණ්ඩ දැන් ඕඩර් කරලා තියෙන්නේ අපි ඕඩර් කරලා තියෙන්නේ අපි හැමෝම දන්න Uber Eats වලින් දැන් මයි කෑම ටික මගේ එනවා අපි ආවට පස්සේ කන ගමන් කතා කරමු අයිබොන් ඔන්න බණ්ඩ ඕඩර් කරපු පීට්සා එකයි ඒ වගේම ලෝඩඩ් ෆ්‍රයිස් එකයි දෙකම ලැබිලා තියෙනවා. ඔයාලට ගොඩක් ස්තුතියි. අපි පොඩ්ඩක් ඉඳගෙන කතා කරමු. අද පොඩ්ඩක් විශේෂ වැඩක් වෙන්නේ. අපි දැන් හැමදාම මේගොල්ලෝ කෑම එක ඩිලිවර් කරලා යනවනේ. අද පොඩ්ඩක් ඒගොල්ලෝ තියාගෙන පොඩ්ඩක් කතා කරමු. අපි යන්න. අපි නම් මොන හරි බඩට දාගෙන ගමන් කතා කරමු නේ. වව්. ඔන්න අපි හැමෝම දන්න කියන තැනකින් උණු උණුවේ පීට්සා එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඉක්මනට ගෙනාවින්ද තමයි ඒක ඉතින් මේක හොට් එකේ තියෙන්නේ. අපි ලෝඩඩ් ෆ්‍රයිස් එකක් ගමු එළියට. හරි අපි එහෙනම් පීට්සා කෑල්ලක් කන ගමන් කතා කරමු නේ. ඉතින් කියනකො නම මොකද්ද වගේ? මගේ නම මහේෂිකා. මහේෂිකා. වගේ? කැලු. කැලු. ඉතින් කැලු මේ කොහොමද ජීවිතේ? ජීවිතේ හොඳයි යනවා. කමු අපි. ජීවිතේ හොඳයි. හොඳයි නේ. ඉතින් මේ Uber Eats කියන මොනවද හිතෙන්නේ? ඇත්තම හොඳයි මේ පටන් ගන්නකොට පොඩි ජැකට් එකක් තිබ්බා. ඒ වුණාට දැන් අපේ අර ජීවිතේම කොටසක් වගේ තමයි දැන්. මටත් මේ කියන්නේ මුලදී මම මුකුත්ම දන්නේ නැහැ. මැප් එකක් දන්නේ නැහැ, ලොකේෂන් එකක් දන්නේ නැහැ. මේ ආපු අලුත. ඉතින් දැන් ඇත්තටම වෙනසක් අපි හැමදේම දන්නවා, පාරවල් දන්නවා. ඉතින් මේ මට කියන්න බලන්න කොහොමද දැන් Uber Eats එක කොහොමද ඔයාලගේ ජීවිතේ වෙනස් වුනේ? මුල්ලෙම ප්‍රශ්න තිබ්බා මුලදී. මම මේ පාර්ට් ටයිම් එකක් විතර තමයි පටන් ගත්තේ. තව ජොබ් එකක් කරනවා. දැන් පොඩ්ඩක් බැලන්ස් කරගෙන යනවා Uber එකත් එක්ක. ඉතින් තව ප්‍රශ්නයක් තියෙනවා මට අහන්න. කාලින්නකො. ඉතින් මේ දැන් මේ Uber Eats එක වැඩ කරද්දි අතන මේක ලොකු සර්විස් එකක් නේ. ඔයගලන්ට අමතක නොවන අත්දැකීමක් මොනවත් නැද්ද? කියන්න බලන්න. ඇස්ස දවස් වලට එහෙම අපි මේ ඕඩර්ස් ගෙනියනවා. ඇස්සේ තෙමීගෙන හරි අපි ඉතින් ගිහිල්ලා ඕඩර් එක බාර දෙනවා. දවසක් මගේ බයික් එකත් මේ බ්‍රේක් ඩවුන් වෙලා මේ කෝල් කරන්නත් බෑ. ඉතින් මිනිස්සු ඒ වෙලාවට කට්ටිය කවුරුත් ඉතින් නැහැනේ. හැමෝම මේ ඇස්ස වෙලාවනේ. ඊට පස්සේ මම එතනින් බයික් එකත් නවත්තලා මගේ බෑග් එකයි ඒ ෆෝන් එකයි ඒ ටික අරගෙන මම ට්‍රී වීල් එකක ලොකේෂන් එක බලලා එහෙම ගිහිල්ලා දීලා තියෙන වෙලාවලුත් තියෙනවා. ඇත්තටම හොඳ අගේ කරන්න ඕන දෙයක් එක. මොකද මේගොල්ලෝ ඇත්තටම ලොකු සේවාවක් කරන්නේ. ඇත්තට අපිත් හැම වෙලේම මගේ Uber Eats වලින් තමයි ෆුඩ්ස් ඩිලිවර් කරගන්නේ. ඒකෙන් තමයි මට හිතුනේ ඔයගොල්ලන් මේ ලොකු සේවාවක් කරනවා. පොඩ්ඩක් ඔයගොල්ලන්ව ගෙන්නගෙන කතා කරන්න ඕනලා. මොකද අපි travel today අපි කොහේ හරි වැඩකට ගියත් Uber Eats වලින් තමයි කෑම ගෙන. ඇත්තටම ඒක ලොකු සේවාවක්. ඒක ගැන නම් කියන්න වචන නැහැ. දැන් මේ Uber Eats නිසා ඔයගොල්ලන්ට ජීවිතේ ගොඩක් දේවල් ලැබිලා ඇති. ඔයගොල්ලන්ට දැන් Uber Eats පටන් ගන්න කලින් කොහොමද දැන් කොහොමද ඔයගොල්ලන්ගේ ජීවිතේ ලැබුණ දේවල්? ඔව් ඒ කියන්නේ පටන් ගන්න කලින් අපි ඒ කියන්නේ ඇත්තටම ආර්ථික ප්‍රශ්න වලින් ප්‍රශ්නත් එක්කනේ අපි ජීවත් වෙන්නේ. දැන් ඉතින් අපිට එහෙම ප්‍රශ්නයක් ආවත් අපිට එහෙම ඒ කියන්නේ අපි හිතන්නේ නැහැ මොකද අපි එදිනෙදා අපි මේ ඩෙලිවරි කරනවා මේ ආදායමක් අපි උපය ගන්නවනේ කියන එක අපේ හිතේ තියෙන හින්දා එහෙම අපිට බයකුත් දැනෙන්නේ නැහැ. ඔව්. ඔව් ඇත්තටම ආර්ථික ප්‍රශ්න ආමුනේ තමයි මේකට සේවාවට එක්ුනේ. සෑහෙන වෙනසක් කරලා තියෙනවා කියන්නේ. දැන් ළමයිගේ අධ්‍යාපන කටයුතු කොළඹ ජීවත් වෙනකොට හැමදේම සල්ලි මත්තේනේ යන්නේ. ඒක කොහමද මම පැද්දේ ස්කූටියක්. මගේ ආසාවක් තිබ්බා අලුත් බයික් එකක් ගන්න. Uber එකෙන්ම මම දැන් මේ අලුත් බයික් එක දාවේ. අලුත් බයික් එක තමයි අදාවේ. ඒකෙත් ගෙවීම් කරන්නේ Uber එකෙන්ම තමයි. Uber එකෙන්ම තමයි කරන්නේ කොහොමද? ඔව්. සෑහෙන ඇත්තටම අතට සතුටුයි මට නම්. මොකද ඉස්සර වැඩ කරපු ආයතනයේ මට යතුරු දීලා යන්න ගියා බයික් එක තියලා. පොඩි ප්‍රශ්නයක් කියලා. ඉතින් මගේම කියලා අද බයික් දෙකක් තියෙනවා මට. ඔව්. මේ ඉන්න තත්ත්වය එක්ක හරි සතුටුයි මට ආර්ථික වශයෙන්. ඇත්තට මටත් ලොකු සතුටක් ආවා. ඔයගලන්ටත් පේනවා මේගොල්ලන්ගේ ජීවිත කොහොමද ජයගත් කියලා මේ Uber Eats එක්ක සම්බන්ධ වුණාට පස්සේ අතන මේගොල්ලෝ ලොකු සේවාවක් කරන්නේ. ඒ සේවාවත් එක්කම මේගොල්ලන්ගේ ජීවිතත් ගොඩක් දුරට දියුණු වෙලා තියෙනවා. බණ්ඩ ඕඩර් කරපු පිට්සා රසයිද? හොඳයිද? අපිට එතන නිතර දෙවේලේ මේක කැවෙනවා. ඔයගොල්ලොත් එක්ක ආදී පොඩි වෙනසක් තියෙන තමයි මම ඔයගලන්ටත් එන්න කිව්වේ. අපි හැමෝම දන්නේ කියන අපි කැමති ටේස්ට් එක තියෙන තැනකින් තමයි මම ගෙන්නුවේ.
එහෙනම් ඔයගලන්ට ගොඩාක් ස්තුතියි මේ බිසි වෙලාවේ බණ්ඩත් එක්ක පොඩ්ඩක් එකතු වෙලා පීට්සා කෑල්ලක් කෑවට. එහෙනම් අපි වෙලාවක හම්බෙමුයි. එහෙනම් ඔයගලන්ට ජය වේවා කියලා සුබපතනවා. ඔන්න බණ්ඩ දැන් පීට්සා එක ඊට පස්සේ ලෝඩඩ් ෆ්‍රයිස් එක දෙකම කාලා ඉන්නේ. පොඩ්ඩක් චැට් එකක් දාගෙන එහෙම කෑවේ. ඒනට තව චුට්ටක් මට කන්න ඕනේ. තව බඩගින්න ඉවර නැහැ. ඔන්න මම Ubits එකෙන් තව ඕඩර්ස් දෙකක් දැම්මා. ඒක දැන් ළඟ වෙන ගමන් ඒක ආවට පස්සේ අපි ඒ දෙන්නත් එක්ක පොඩ චැට් එකක් දාමු. ඔන්න ඒ දෙන්න ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඇත්තටම මේ ගොඩක් වෙලාවක් ගියෙත් නේ අපිට ඕඩර් එක දාලා. Oh, yeah, please, sir. Good evening, sir. Good evening. Thank you. Okay, sir. Welcome. Good evening, sir. Good evening. Thank you. ඔන්න අද ඩිලිවර් කරා කියලා එකපාරට යන්න දෙන්නේ නැහැ. මාසිත ඇතිනේ අපි චුට්ටක් ඉඳගෙන මොනවාරි කන ගමන් කතා කරමු. Okay. ඉතින් නම කියනකෝ වගේ. මම හරපත්. අමිත් හරපත්. අර්ෆන්. වගේ මම අල්තාෆ් මොහමඩ්. අල්තා. ඉතින් මේ කියන්න පොඩ පවුල විස්තර එහෙම. එනවා සර්. මමට බඳ ළමයි දෙන්නෙක් ඉන්නවා. පොඩි එක්කෙනාගේ අවුරුදු 1මාරයි. අනිත් එක්කෙනා අවුරුදු 2ක්. එනවා. ආයි කොහොමද? මාත් පැඳලා ඉන්නේ. මට එක බබෙක් ඉන්නවා ගෑනු ළමෙක් තාම අවුරුද්දයි වයස. අපි නම් කනගාම කතා කරමු නේද? කනගාම මම ඉතින් ඔයගලන්ට වද දෙන්න ප්‍රශ්නත් අහනවා. හරි. thank you. ඉතින් දැන් අපි සාමාන්‍ය මොන හරි දෙයක් කරද්දී ඒකට ආසාවෙන් කරන්නේ. ආදරෙන් කරන්නේ. ඔය කොහොමද මේ සර්විස් එක ආදරෙන්ද කරන්නේ ආසාවෙන්ද? ආසාවෙන් ආදරෙන් දෙක. ආසාවෙන් ආදරෙන් කරනවා. ඒක කොහොමද? ඇත්තට මේ සර්විස් එක මම ආදරෙන් තමයි කරන්නේ. ඒක ආදරෙන් කරන හින්දා තමයි තාමත් කරගෙන ඉන්නේ. ආ නේ. දැන් මේ අවුරුදු ගානක සර්විස් එක තියෙනවනේ. දැන් මේ කාලෙදී ඔයගලන්ට අමතක නොවන සිදුවීම් මෙහෙම ඇති. කියන්නකෝ බලන්න පොඩ්ඩක් රසබර දෙයක්. දේවල් තියෙනවා දැන්. එකක් දෙයක් විතර නැහැ. මම එදා එක සැරයක් මට ඕඩර් එකක් දුන්නා. තර්ඩ් ෆ්ලෝර් එකට යන්න ඕනේ එක ඇපාර්ට්මන්ට් එකට. ඒ ඇපාර්ට්මන්ට් එකට දැන් මම දෙන්න ඕනේ ඇවිල්ලා තර්ඩ් ෆ්ලෝර් එකේ හතරවෙනි ගෙදර. පළවෙනි ගේ ඇරලා තියෙන්නේ. ඒතර මම යන්න ඕනේ හතරවෙනි ගෙදරට. හතරවෙනි ගේ වහලා තියෙන්නේ. හතරවෙනි ගේ වහලා තියෙන්නේ මම බෙල් කරලා පොඩ්ඩක් වෙලා බෙල් සද්දෙට අර ක්‍රින් ගාලා සද්දයක් කියන්නේ එකපාරට. පළවෙනි ගෙදර ඉන්න බල්ලා කොයින් හරි ගමන කඩාගෙන ආවා. ගේ ඇරලානේ සද්ද තියෙන්නේ. ඇරලා තිබ්බෙන්ද මට ඉතින් කරන්න දෙයක් නැහැ. බල්ලාගේ සද්ද තමයි බෙල් එක ගන්නකොට ආවේ. මම බල්ලාගේ සද්ද බලද්දි බල්ලා පිටිපස්සෙන් එනවා. බල පිටිපස්සේ. මට මොකද කරන්න දෙයක් නැහැ. පඩි පෙළ කතන තිබ්බ කකුල් ඉස්සර දඩබඩ ගාලා පෙරළුණා. ඔව්. ඒ වගේ උගත් දේවල් වෙලා තියෙනවා ඉතින් අමතක කරන්න බෑදී ඒක ඇත්තටම. ඒක දේවල් අමතක කරන්න බෑ නේ. ඉතින් මේ ඔන්න අපි එයාගේ කතාව ඇහුවා. දැන් ඔයාගෙත් ඇති එහෙම කතාවක්. මට වෙච්ච සිද්ධියක් තියෙනවා. මට ඕඩර් එකක් වැදලා තිබ්බා බොරැල්ල කනත්ත පිටිපස්සේ තියෙන පාරට. මම එතෙන්ට යනකොට එතන හිටියා අපේ තව Uber දුවන රයිඩර් කෙනෙක් එතන හිටියා. එයා බයිසිකල් නවත්තගෙන මං හිතුවේ එයා මොකක් හරි ඇඩ්‍රස් එකක් හොයනවා කියලා. මම ළඟට ගිහිල්ලා සාමාන්‍යයෙන් අපි රයිඩර් කෙනෙක් බයික් එක කොහේ හරි නවත්තන් ඉන්නකොට අපි අපේ සපෝට් එකක් විදියට මං නවත්තලා එයාත් එක්ක කතා කරා. මං හිතන්නේ එයා කොළඹට අලුතෙන් ආපු එක්කෙනෙක් වෙන්න ඇති. මොකද දැන් ගොඩක් කට්ටිය පාරවල් දන්නේ නැහැ Google Map එක බලාගෙන තමයි යන්නේ. දැන් ඒ වගේම කස්ටමර්ස්ලා දාන ලොකේෂන් එකටම Google Map එක පෙන්නන්නේ නැහැ. පොඩ්ඩක් එහෙට මෙහෙට වෙන්නත් පුළුවන් මැප් එකේ. එයා මැප් එක පෙන්නන තැන ගාවට ගිහිල්ලා තමයි කියන්නේ කනත්ත පටන් ගන්න තැන ගාව එයා ඉන්නේ. මටත් යන්න ඕනේ කනත්ත පාරෙන් අනිත් පැත්තට යන්න ඕනේ. මෙයාට යන්න තියෙන කනත්තෙන් ඇතුලේ පාරට. මං එයාගෙන් ඇහුවම එයා කිව්වා මෙහෙමයි මට ඕඩර් එකක් ඇදලා තියෙන්නේ බල්ලොත් ඉන්නවා මෙතන මට යන්නත් බයයි කියලා. ඊට පස්සේ මං කිව්වා හරි මං සපෝට් එකක් දෙන්නම් මාත් ඔයත් එක්ක එන්නම් යන් කියලා. ඊට පස්සේ එයා කියනවා නෑ දුරේ ඉඳන් සුදු මොකක් හරි පේනවා මට. එයා මටයි අඬ ගහන්නේ මේ ටෝච් එක ගහලා එයා මට අඬ ගහන්නේ කියලා. මං කරපු වැඩේ මට පෙවුණා එයා මොකක් හරි එතන වෙන්න ඕනේ. මොකද්ද මං සාමාන්‍ය මේ ගෝස් ෆිල්ම් මම බැලුවට ඒවා විශ්වාස කරන්නේ නැහැ. මං අර නැඩිය බයයි වගේ. මම අරන් මම එයාගේ ඕඩරේ මං අතට අරගෙන මං කිව්වා මේ ඒක අනිවාර්යෙන් කස්ටමර් වෙන්න ඇති. මොකද එයා කතා කරන්නේ එයාගේ අතේ ෆෝන් එකකුත් තියෙනවා. එයා බය වෙලා නෑ මට එන්න බෑ මේ ඔයා ගිහිල්ලා අරන් එන්න කියලා. දීලා එන්න කියලා මං ගියා ළඟට. යනකොට ඇත්තටම එයා කස්ටමර් කෙනෙක් තමයි. එයාගේ කස්ටමර් තමයි. ඒ කියන්නේ එයා සුදු පාට ටී-ෂර්ට් එකක් ගහලා සුදු පාට කොට කලිසමකුත් දාලා තියෙනවා. ඊට පස්සේ මගේ බයික් එක බලලා එයා එතුමා මගෙන් අහනවා ඔයාගේ බයික් නම්බරේ වෙනස්. අනිත් එක ෆොටෝ මේ මං ඔයාගේ ලොකේෂන් එක පෙන්නන්නේ තාම එතන කියලා. මං ඒකයි ඔයාට පෙන්නුවේ ෆෝන් එක එන්න කියලා. මං කිව්වා සර් මෙහෙමයි ඇත්තටම මං නෙමෙයි ඕඩර් එක අරන් ආවේ තව රයිඩර් කෙනෙක්. එයා එතන බලන් ඉන්නවා. සර් මේ වෙලාවට සුදු ෂර්ට් එකයි කලිසමයි දාගෙන ඇවිල්ලා හින්දා තමයි එයා බය වෙලා එතන ඉන්නේ. ඒකයි මං ඕඩර් එක අරන් ආවේ කියලා. ඒක තමයි මට තාමත් අමතක කරන්න බැරි සිද්ධියක්.
ඒක මරු ඇත්තටම මේ හොඳ ඉන්ට්‍රස්ටිං ස්ටෝරි එකක්. ඇත්තටම මේ ඒ වගේ දේවල් ඉතින් අපිටත් වෙනවා. ඒ රැට එහෙම ගමන් බිමන් යද්දි පොඩ්ඩක් ඔය හිමනැල්ලක් දැක්කත් බය වෙන ඒ වගේ දේවල් තියෙනවා. අනිවාර්යයෙන්. වඩාත් තියෙනවද ඒ වගේ රසවත් දෙයක්? රසවත් දෙයක් කියන්නේ මට පොඩි දෙයක් වෙලා තියෙනවා. ඒක නමතය කරන්න බැරි දෙයක්. ඉතින් සාමාන්‍ය මේ වගේ උල්මන් නැතු. දැන් මම දැන් ඕඩර් එක දෙන්න ඕනේ නම්බර් 12. හරිද? හැබැයි ඕඩර් දාපු එකනේ නේ නම්බර් 13. නම්බර 13. නම්බර් 13. දැන් සමහර එදා ඕඩර් එක ඇවිල්ලා මම ගිහිල්ලා බෙල් එක ගැව්වා. බෙල් එක ගාලා ආවේ කස්ටමර් කෙනෙක් පොඩි ළමෙක් තමයි ආවේ. ඒ ආවා Uber එකේ අපි මේ මිස් මොනාරි දැම්මද කියලා අපි කවුරුනතර අපි එහෙම රෙස්පොන්ඩ් කළානේ. ඒ පොඩි කෙනෙක් කිව්වා ඔව් අපි තමයි දැම්මේ කෝ දෙන්න කියලා. බලද්දි ඒකේ තිබ්බ රයිස් එකක් තමයි. ඒක අරගෙන ගියා යන්න. ඊට පස්සේ තමයි එයා පැත්තේ දොරේ ඉන්නේ ගෙදර එක්කන අයිතිකාරයා කතා කරා අපිට. අනේ මල්ලි අපිට සමාව වෙන්න ඇත්තට අපිට ලොකේෂන් එක මේව කරගන්න විදිහ නැහැ. අපේ කැමේ මං කිව්වා මිස් ඔයාගේ කැමේ එක තමයි බබා අරන් ගියා කියලා කිව්වා. ඊට පස්සේ මං ආයි බෙල් එක ගැව්වා. බෙල් එක ගාලා ඉවර වෙලා මේ ගේ තට්ටු කළා. ගේ තට්ටු කරනකොට ආයි දෙවෙනි පාර ආවේ ඇවිල්ලා ඒකලෙන් අම්මා. ඒකලෙන් අම්මා ඊට පස්සේ මං මේ මිස්ටේක් එක මිස් මේව තමයි ඕඩර් එකක් දාලා තිබ්බා. ඒ ඕඩර් එක අනේ ඒකද පුතා මේ මන් දන්නේ නැහැ අන්න දුව කකා ඉන්නවා පුතා මන් දන්නේ නැහැ කියලා. ළමයා කනවා ඒක. ඊට පස්සේ පරක්කු වැඩි. ඉතින් අතෝ දාලා මෙයාත් එක්ක කතා කරන ඉර ගැප් එක කතා කරලා වැඩි. ඉතින් මේ ඊට පස්සේ මං ඇහුවා මේ මිස්ගෙන් ඕඩර් දාපු එක්කෙනාගේ මිස් මේ පොඩි එකෙනා කනවා දැන් කන එක්කෙනා මම මුකුත් කරගන්න බෑ කියලා. හරි හරි පොඩි එකෙනානේ. හරි කවන්න මම මේ ඕඩර් එක දාගන්නම් කියලා. දැන් ඒ වගේ දේවල් උඟක් ඒ වගේ දේවල් ලා තියෙනවානේ. අතර මේ සර්විස් එක දෙද්දි මේගොල්ලෝ මේ වගේ අපහසුතා ගොඩකට මුහුණ දීලා තියෙනවා. ඒත් මේ හැම දෙයක්ම කරගෙන එකත් සතුටින් ඔක්කොම හැමදේම බාර අරගෙන අපිට මේගොල්ලෝ හොඳ සර්විස් එකක් දෙනවා. ඉතින් මේ ගන්නකො. තව මොකද කලින්? හරි සර් කන්න. හරි. thank you. ඔන්න අපි දැන් සෑන්ඩ්විචස් කෑවා. ඒකත් ඇත්තටම ගොඩක් රසයි. දැන් ටාකෝසුත් තියෙනවා. අපි කන ගමන් කතා කරමු එහෙනම්. කියන්නකෝ දැන් ඔයගොල්ලෝ Uber එකට එන්න කලින් Uber Eats එන්න කලින් ඔයගොල්ලන්ගේ ලයිෆ් එකයි දැන් ලයිෆ් එක කොහොමද පොඩ්ඩක් කම්පෙයාර් කරලා කියන්න කොහොමද ඔයගොල්ලෝ දියුණුනේ මේකත් එක්ක? ඇත්තටම කියන්න ගියා උඟක් සේවිස් මේකක් සේව් කරන්න ලැබුණ දෙයක්. උඟක් ඒ කියන්නේ ඒ දවස්වල පොඩ්ඩක් අමාරු පැයට හිටියේ. හැබැයි ඒකෙන් නම් තමයි මේ පැත්තට ආවේ අපි. ඇත්තටම ඒ කියන්නේ උඟක් දේවල් මේ කරන්න බැරි දේවල් උත් කරන්න පුළුවන් වුණා. මේකත් එක්ක ජීවිතේ ගොඩක් දේවල් ජය ගත්තා. ඉතින් කියන්න ගොඩක් වාගේ. ඇතරම මම ඩිග්‍රී හෝල්ඩ කෙනෙක් කලින් ජොබ් 4-5කට ගියා. උනාට ඒකට වඩා මේක හොඳයි කියලා හිතනවා. ඒ කියන්නේ මං අන්තිම ජොබ් එකේ ඉන්නකොට තමා Uber Eats එකකින් ජොයින් වුණේ මම. Uber Eats කියන්නේ අතරම මොකද්ද කියලා අපි දන්නෙත් නැහැ, මම දන්නෙත් නැහැ. මොකද ලංකාවේ තිබ්බේ නැහැ. මං Uber ටැක්සි පාවිච්චි කරනවා. ඒකට මට ආවා මෙහෙමයි ඔයා ගාව බයික් එකක් තියෙනවා නම් ඇවිල්ලා ඩිලිවරිස් වලට ජොයින් වෙන්න පුළුවන් කියලා. කලින් මම ආෆ්ටර් ඔෆිස් හවර්ස් ඒ කියන්නේ 6න් පස්සේ වගේ තමයි පැය 2ක් පැය 3ක් වගේ තමයි මම ඩිලිවරි එක කරන්න පටන් ගත්තේ. දැන් එහෙම එක දිගට මාසයක් විතර මං කරා. අනිත් එක මම පොඩ්ඩක් එකම තැනේ ඉඳලා වැඩ කරන්න කැමති නැති කෙනෙක්. ඒ හින්දා පොඩ්ඩක් වටපිටාවට දුවන්න මම බයික් පදින්න හරි කැමතියි. හින්දා මම අයිඩියා එකක් මට ආවා මං ගිහිල්ලා මේක පොඩ්ඩක් ෆුල් ටයිම් වගේ කරලා බලමු කියලා. ඊට පස්සේ මම මේකට ෆුල් ටයිම් ආවා මාසයක් විතර එක දිගට දුවලා ඊට පස්සේ මම ෆුල් ටයිම් එකට ආවා. ෆුල් ටයිම් එකට ආවයින් පස්සේ මට කිසිම කරදරයක් නැහැ. මං හිතුවා වගේම Uber එකෙන් මට සපෝට් එකක් දුන්නා. ඒ වගේම තාමත් ඒකමයි කරගෙන ඉන්නේ. ඉතින් මේ දැන් මේ වගේ තව කවුරුනේ ඔයගොල්ලොත් එක්ක කැම ෂෙයා කරන් තියෙනවද? අපේ රමලාන් මේකට නොම්බි දවස්වල සමහරක් වෙලාවට දැන් අපි පාස්ටිං නේ සර්. අපි පාස්ටිං වුණාට අපි ඩිලිවරි කරනවා. ඒ අමතත් අපි ඩිලිවරි කරනවා. සමහරක් වෙලාවට අපි 6න් පස්සේ ඩිලිවරි එකක් දෙකක් වෙලා තියෙනවා. ඒක සමහරක් වෙලාවට කස්ටමර්ස් ඕඩර් කරන වෙලාවේ සාමාන්‍යයෙන් දෙකක්ම ඕඩර් කරන්නේ. දෙකක් ඕඩර් කළා. එයාට අපි එකක් දෙකම අපි දෙනවා. අපි සමහරක් වෙලාවට එතනට ගිහලා අපි හිතන්නේ ඒක අපිට ලැබෙයිද නොලැබෙයිද කියලා. හැබැයි අපි ඒ කස්ටමර්ට ඒක දෙක දෙනකොට ඒ එක්කෙනා අපිට තෑන්ක්ස් කරලා වෙලා මේක ඔයා කන්න කියලා මේක අපිටත් දෙනවා. ෂා නියමයි. ඒක නතරම හොඳ දෙයක්. වඩාත් තියෙනවද ඒ වගේ දේවල්? වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මාසයකට කලින් වගේ මම ඕඩර් එකක් අරන් ගියාම එයා එතකොට Uber එකකින් ප්‍රොමෝෂන් එකක් දුන්නා buy one get one එකක්. ඒක බර්ගර් එකක් ගත්තොත් තව බර්ගර් එකක් ෆ්‍රී. ඒක මම අරන් ගියා. එතකොට කස්ටමර් දාලා තිබ්බේ ඕඩර්ස් බර්ගර්ස් 3යි. එතකොට ඒකේ 6ක් තිබ්බා. මම එතනට අරන් ගියායින් පස්සේ ඒ කස්ටමර් මට ආයි පුතා මේ එන්න කියලා අඬ ගහලා මගෙන් ඇහුවා දවල්ට කෑවද කියලා. කොහොමත් අපි මේ හැමෝටම කන්න දීලා ඊට පස්සේ තමයි මිසි ඉවර වුණාට පස්සේ තමයි අපි කන්නේ. දැන් මං කිව්වා නෑ තාම නෑ සර් මේ මම පොඩක් පරක්කු වෙලා තමයි කන්නේ දවල්ට අපි පරක්කු වෙලා කන්නේ කියලා. එයා මාව බලෙන් අඬ ගහලා ඒ බර්ගර්ස් සර් ගත්ත බර්ගර්ස් දෙක තුනම තියාගෙන වැඩිපුර ආපු බර්ගර්ස් තුනම මට දුන්නා. ෂා නියමයි.
ඔන්න මේගොල්ලන්ගේ මේ සර්විස් එකත් එක්ක මේගොල්ලන්ට මේ වගේ ප්‍රතිලාභත් ගොඩක් ලැබිලා තිනවා. අතර මේගොල්ලෝ ගොඩක් මහන්සියෙන් අමාරුවෙන් මේගොල්ලෝ දිවාරය නොබලා මේගොල්ලන්ගේ කැම වේලක් හැම දෙයක්ම මිස් කරගෙන තමයි මේ දේවල් කරන්නේ. ඇත්තටම ඔයගොල්ලොත් එක්ක මෙහෙම කතා කරන්න අපි හිතුවේ ඔයගොල්ලන්ගේ මේ සර්විස් එක දැකලා පොඩ්ඩක් අපිට හිතුණා කතා කරලා ෂෙයා කරගන්න ඔයගොල්ලන්ගේ දේවල්. ඉතින් කියන්න බලන්න. දැන් කාපු දේවල් ටාකෝස් කෑවා, ඊට පස්සේ රැප්ස් කෑවා, සෑන්ඩ්විච් කෑවා. කොහොමද රසයිද? අද ඔයගොල්ලෝ රිවිව් එකක් දෙන්න. කොහොමද කියන්නේ කෑම? කෑම නම් හොඳයි. මාර රසයි කියන්නේ. මාර රසයි. ඇත්තටම. මාර රහයි. මාර රයිද? රහයි. නියමයි. නියමයි. ඇත්තට අපිටත් සතුටුයි සේවත් මුණ ගැවිලා අපිටත් ඇත්තටම මේ වගේ දෙයක් ඇවිල්ලා අපි මීඩියා එකට මේ වෙනවා කියන ඇත්තට අපිටත් සතුටුයි. ඇත්තට මටත් ගොඩක් සතුටුයි ඔයගොල්ලොත් එක්ක ගොඩක් දේවල් ෂෙයා කරගත්තා. ගොඩක් ස්තුතියි එහෙනම් ඔයගොල්ලන්ගේ වටිනා කාලය කැප කරලා මාත් පොඩක් chat එකක් දාලා ෂෙයා කරගන්න ආවට ගොඩක් දේවල්. එහෙනම් අපි අයිත් දවසක හම්බෙමු. හරි සර්. සුබ දවසක්. ඇත්තටම ඔන්න Uber Eats app එක දාගත්තොත් ඔයගොල්ලන්ට ඕන වෙලාවක බඩගින්න ඉද්දි සෞඛ්‍ය ආරක්ෂිත ඕන තැනකින් කෑම ඩිලිවර් කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන වෙලාවක කිසි ප්‍රශ්නයක් නැහැ ඒකත්. අනිත් මේ දවස්වල කොරෝනා වගේ ප්‍රශ්නක් තියෙනවා. ඒතර අපි ගොඩක් සැලකිලිමත් වෙන මේ දේවල් ගැන. එහෙනම් ඔන්න බණ්ඩ ගැද වීඩියෝ එක එන්ඩ් එකට අවිලා තියෙන්නේ. අපේ වීඩියෝ එක බලලා ඔයගොල්ලොත් ඔයගොල්ලන්ගේ අදහස් ප්‍රකාශ කරන්න. මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් අපි ඊළඟ දවසේ හම්බෙමු. අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා.